ඉතින් අද වීඩියෝ එක ටිකක් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකක්. ඉතින් අපි හැමෝම වගේ අපි බහුතරයක් දෙනා අනිවාර්යෙන්ම පරිගණකවල මෙහෙයුම් පද්ධතිය විදියට පාවිච්චි කරන්නේ Microsoft ලගේ Windows මෙහෙයුම් පද්ධතියක්. ඔයාලෙන් ගොඩක් දෙනා Windows 10 version එකක් හරි 2015 ඉඳලා මේ වෙනකන් අප්ඩේට් වෙවි ආපු Windows 10 version එකක් හරි එහෙම නැත්නම් 2021 රිලීස් වෙච්ච අලුත්ම Microsoft Windows 11 හරි තමයි ගොඩක් දුරට ඔයාගේ පරිගණකයට පාවිච්චි කරනවා ඇත්තේ. හැබැයි ඔයාලා කවදා හරි අහලා තියෙනවද Windows operating system මුලින්ම ආවේ කොහොමද? එහෙම නැත්නම් Windows operating system වල පළවෙනි එක මොකද්ද? graphical user interface එකක් තිබිච්ච. ඊට පස්සේ එතනින් පස්සේ දිගට මේ Windows මෙහෙයුම් පද්ධති වැඩි දියුණු වෙලා අද අපි මේ ගන්න desktop experience එක ගන්න තැනට එනකන් දියුණුනේ මොන version වලින් ඇවිල්ලාද කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ ගැන ඒක හින්දා ඔයා මගේ channel එක තාමත් subscribe කරපු නැති කෙනෙක් නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මගේ channel එක subscribe කරලා යන්න. එතකොට තමයි මම ඊළඟට මේ වගේ වැදගත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම ඔයාට notification එකක් එන්නේ. ඉතින් එහෙනම් දැන් යමු වීඩියෝ එකට. ඉතින් අද මට මේ වීඩියෝ එක කරන්න ස්පොන්සර් කරලා තියෙන්නේ GVG Mall website එකෙන්. ඉතින් GVG Mall website එක හරහා ඕගලන්ට පුළුවන්කමක් තියෙනවා ඕගලන්ගේ software අවශ්‍යතා හැම එකක්ම ගොඩක් අඩු මුදලට genuine software ගන්න. අපි ඉස්සෙල්ලා ඒගොල්ලන්ගේ විස්තරය බලමු. ඊට පස්සේ අපි යමු කොහොමද Windows පරිණාමය වුණේ කියලා කතා කරන්න. ඉතින් Windows වල ඉතිහාසය ගැන කතා කරන්න කලින් මම Windows වල අලුත්ම version එක ගැන කතා කරන්න තමයි මේ ඇවිල්ලා ඉන්නේ. ඉතින් මම ඉන්නේ GVG Mall website එකේ. ඉතින් GVG Mall website එකෙන් ඔයාලට Windows software ඊට පස්සේ Microsoft එකෙන් release කරන අනිත් software වගේම ඔයාලා game වගේ play කරනවා නම් game වලට අදාළ keys විතරක් නෙමෙයි ගොඩක් games බොහොම අඩුවට ඔයාලට purchase කරන්න පුළුවන් කමක් තියෙනවා. මේ GTA V කියන game එක $17කට වගේ originally purchase කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට game එකක් original purchase කරාට පස්සේ අපි අර crack version එකක් පාවිච්චි කරනවා වගේ නෙමෙයි අපිට මේකේ multiplayer පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ GTA online කියන platform එකට access කරන්න පුළුවන් වගේ දේවල් තියෙනවා. ඒ විතරක් නෙමෙයි සෑහෙන games ප්‍රමාණයක් මේකෙන් ඔයාලට purchase කරන්න පුළුවන් කමක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි Steam එකට අදාළ keys වගේ දේවලුත් ඔයාලට මේකෙන් purchase කරන්න පුළුවන් gift card වගේ දේවල් බොහොම මිල අඩුවට. ඉතින් ඊට පස්සේ අපි කතා කරන්නකෝ Windows වල අලුත්ම version එක ගැන. ඉතින් Windows 10 Home කියන key එක තියෙනවා. ඊට පස්සේ Windows 10 Pro කියන key එක තියෙනවා. ඉතින් මෙන්න මේ keys දෙකම ඔයාලට purchase කරන්න පුළුවන් කමක් තියෙනවා GVG Mall website එකෙන්. ඉතින් මේ key එකක් purchase කරාම උදාහරණයක් විදිහට Windows අපි මෙන්න මේ 10 Pro කියන key එක purchase කරමුකෝ. මෙතන Byte Now වලට ගියා. ඔයා account එකක් හදලා නැත්නම් අලුතෙන් account එකක් හදා ගන්න ඕනේ. එහෙම නැත්නම් Google account එක හරහා ඔයාට access කරන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් Google account එකක් කරා මේ විදිහට හදාගත්තට පස්සේ ඔයාට මෙන්න මෙතන Byte Now කියන එක click කරාට පස්සේ ඔයා මෙන්න මෙතෙන්ට DW20 කියන discount code එක දුන්නොත් එහෙම මේක apply කරාට පස්සේ ඔයාට 25%ක discount එකක් හම්බ වෙලා $15කට විතර ඔයාට මේ Windows 10 Pro කියන key එක ගන්න පුළුවන්. ඉතින් මෙතනින් submit order කියන එකට යන්න. ඊට පස්සේ ඔයා pay කරන method එක මොකක්ද කියලා තෝරන්න. ඉතින් මෙතෙන්දී ඔයාට PayPal වල වගේ balance එකක් තියෙනවා නම් ඒකෙන් pay කරන්න පුළුවන්. එහෙම නැත්නම් PayPal පාවිච්චි කරලා Visa Mastercard එකකින් වගේ ඔයාගාව තියෙන credit or debit card එකකින් pay කරලත් මේක මිලදී ගන්න පුළුවන් කමක් තියෙනවා. මේක පාවිච්චි කරලා pay now කියන එකට යන්න. ඊට පස්සේ ඔයාගේ payment details දීලා ඔයාට පුළුවන් කමක් තියෙනවා මේක purchase කරන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාට key එක හම්බ වෙලා ඇති. ඉතින් මේ key එක ඔයාට පාවිච්චි කරන්න පුළුවන් කමක් තියෙනවා. ඔයාගාව දැන් තියෙන Windows 10 operating system එක originally activate කරගන්නත් ඔයා crack එකක් වගේ නම් පාවිච්චි කරන්නේ. එහෙම නැත්නම් ඔයාට පුළුවන් කමක් තියෙනවා මේ දැන් තියෙන Windows 10 වලට Windows 11 update එක ඇවිල්ලා නම් ඒ update එක දීලා Windows 11 activate කරගන්නත්. එහෙම නැත්නම් අලුතෙන්ම Windows 11 ISO file එක download කරලා ඉවර වෙලා ඒක install කරද්දී activation key එක විදිහට මේ key එක දෙන්නත් Windows 11 activate කරගන්නත් මේ key එක කිසිම ප්‍රශ්නයක් නැතුව වැඩ කරනවා. ඉතින් ඊට පස්සේ Microsoft Office පාවිච්චි කරනවා නම් මෙතන තියෙන Office 21 මම මේ අලුත්ම edition එක ගත්තේ. ඉතින් ඒක නම් $63ක් වෙනවා. ඒකටත් ඔයාලට 125ක discount එකක් හම්බ වෙනවා. මෙතනින් Byte Now වලට ගිහිල්ලා ඉවර වෙලා මෙන්න මෙතෙන්ට DW20 කියන discount code එක දුන්නොත් එතකොට ඔයාලට මේකට ගෙවන්න වෙන්නේ $47යි. හැබැයි ඒ ගානත් ඔයාලට වැඩි කියලා හිතනවා නම් Office 16 Professional වගේ version ඔයාලට මේ website එකෙන් මිලදී ගන්න පුළුවන් කමක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි Office 365 වලට ආසයි නම් ඒකත් ගොඩක් මිල අඩුවට මේ website එකෙන්ම ඔයාලට මිලදී ගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් දැන්
කතාව ඉවරයි කීස් කොහොමද ගන්න ඔරිජිනල් කරගන්න කියලා. දැන් අපි යනවා Windows වල පරිණාමය ගැන කතා කරන්න. Windows වල පළවෙනි version එක වෙච්ච Windows 1.0 කියන version එක release වුණේ එච්චර කල් ඒගොල්ලන්ගේ තිබිච්ච MS-DOS කියන operating system එකට extension එකක් විදිහට 1985 අවුරුද්දේදී. මේක හරහා users ලට පුළුවන් වුණා virtual desktop එකක් experience කරන්න සහ folders වල තියෙන content මොනවද කියලා බලාගන්න MS-DOS වල වගේ නැතුව. ඒ වගේම Windows 1.0 වල Windows Paint, ඊට පස්සේ Windows Write, Calendar, Notepad එක සහ Reversal කියලා චූටි ගේම් එකකුත් ඇතුළත් වුණා. ඊට පස්සේ Windows වල දෙවනි edition එක වෙච්ච Windows 2.0 release වුණේ 1987 දී. ඉතින් මේකෙදි Word සහ Excel කියන software දෙකත් හඳුන්වලා දීපු හින්දා මේක 1.0 වලට වඩා සෑහෙන ජනප්‍රිය වුණා. ඉතින් මේ version එකේදී users ලට පුළුවන් වුණා overlapping windows, ඒ කියන්නේ Windows එක උඩ එක යවන්න, ඒ වගේම Windows resize කරන්න සහ VGA graphic වලට support කරන්නත් Windows 2.0 වල පහසුකම් තිබ්බා. ඉතින් 1990 දී තමයි Windows 3.0 කියන යාළගේ ඊළඟ version එක release වෙන්නේ. ඉතින් මේක තමයි Windows operating system එක ලෝකේ ජනප්‍රිය වෙන්න බලපාපු පළවෙනි operating system එක. ඉතින් මේ version එකේදී පුළුවන් වුණා multitasking Windows open කරන්න වගේම solitary කියන ඔයාලා දන්න game එක මුලින්ම ආවේ Windows 3.0ත් එක්ක. ඉතින් ඊට පස්සේ අවුරුදු 2කට පස්සේ 1992 දී Windows ලා තවත් version එකක් release කරනවා Windows 3.1 කියලා. ඉතින් මේකෙත් අරකේ තිබිච්ච පහසුකම්ම ටිකක් advance කරනවා වගේම මේක තමයි Windows operating system එක CD-ROM එකක් එක්ක බෙදලා දීපු පළවෙනි අවස්ථාව. ඉතින් 3.1 වල ඉඳලා අපිට CD-ROM එකකින් Windows අරගෙන අපේ computers වලට install කරගන්න පුළුවන් හැකියාව හම්බ වෙනවා. ඊට පස්සේ 1993 දී Windows NT 3.1 කියලා operating system එකක් release කරනවා. මේක ඇත්තටම සාමාන්‍ය users ලට නෙමෙයි business සහ server වලට තමයි මෙන්න මේ NT 3.1 කියන එක release කරන්නේ. ඉතින් මෙන්න මේ NT 3.1 කියන operating system එක තමයි NTFS file system එකට support කරන්න පටන් ගත්තා. ඒ වගේම සාමාන්‍ය users ලට ඒ වෙනකන් හම්බවලා තිබිච්ච නැති user management සහ network administration වගේ පහසුකම් මේ operating system එකට include වෙලා තිබුණා. ඉතින් ඊට පස්සේ මේ Windows NT වල ඊළඟ edition විදිහට 1994 දී Windows NT 3.5 සහ 1995 දී Windows NT 3.51 කියලා versions දෙකක් release කළා. ඉතින් මේ Windows NT 3.51 තමයි PowerPC architecture එකට අනුව design කරපු Windows ලගේ පළවෙනි operating system එක. ඉතින් ඒ වගේම 1995 අවුරුද්දෙම දැන් මම ඊළඟට කියන්න යන Windows 95ත් එක්ක client server support කරන්න මේ Windows NT 3.51 operating system එකට පුළුවන්කමක් හම්බුණා. ඉතින් මේ Windows NT කියන්නේ business operating system එකක් නේ. ඉතින් 1995 අවුරුද්දේදී සාමාන්‍ය users ලට පාවිච්චි කරන Windows 95 කියන Windows version එක release වුණා. ඉතින් ඒක අරගෙන තිබ්බේ 1995 95 කියන කෑල්ල අරගෙන තමයි Windows 95 එළියට දැම්මේ. ඉතින් ඒක තමයි 32 bit Windows වල පළවෙනි introduction එක Windows operating system වලට. ඉතින් ඒකෙදි start menu එක introduce කළා. ඒ වගේම taskbar එක introduce කළා වගේම plug and play function එක. ඒ කියන්නේ අපි දැන් අද pen එකක් ගැව්වාම සමහර උපකරණ ගැව්වාම අපි ආයි driver install කරන්න වගේ දේවල් කරන්න ඕනේ නැහැ නේ. ගහපු ගමන් එකකින් ටක් ගාලා අඳුර ගන්නවනේ operating system එක. ඉතින් අන්න ඒ function එක මුලින්ම introduce කරලා දුන්නේ 1995 Windows 95ත් එක්ක. ඒ වගේම අපි අද විහිළුවටවත් පාවිච්චි කරන්නේ නැති browser එකක් වෙන Internet Explorer කියන browser එකත් මුලින්ම introduce කරලා දුන්නේ Windows 95ත් එක්ක. ඉතින් ඊට පස්සේ ආයෙ වතාවක් අර Windows NT කියන business and server operating system එකේ 4.0 කියන version එක introduce කරලා දුන්නා 1996 දී. ඉතින් මේක අපි කලින් වතාවේ Windows NT වල කියවනේ server කතන්දරයකුත් server වලටත් කියලා. හැබැයි NT 4.0 සම්පූර්ණයෙන්ම orient කරලා තිබ්බේ business වලට. ඉතින් ඒක 32 bit operating system එකක්, graphical interface එකක් තිබිච්ච ගොඩක් දුරට ඒක සමාන උනේ Windows 95 වල තියෙන appearance එකට. ඉතින් ඊට පස්සේ 1998 දී Microsoft එකෙන් Windows 98 කියන යාළගේ version එක release කළා. ඉතින් ඒක තමයි මම පාවිච්චි කරලා තියෙන පළවෙනි operating system එක. ඉතින් මේ version එකේදී web publishing wizard ඊට පස්සේ Microsoft chat වගේ පහසුකම් හඳුන්වලා දුන්නා වගේම මේකේ hardware drivers ගොඩක් දුරට වැඩි දියුණු කරලා තිබ්බා වගේම USB support එක
ගොඩක් දියුණු කරලා තිබ්බා. ඒ වගේම ගිගාබයිට් දෙකකට වඩා වැඩි පාටිෂන් වලට FAT32 ෆයිල් සිස්ටම් එක සපෝට් කරන විදිහටත් Windows 98 මේගොල්ලෝ හදලා තිබුණා. ඉතින් ඊට පස්සේ 2000 අවුරුද්දේදී මේගොල්ලෝ රිලීස් කරනවා Windows 2000. ඉතින් Windows 2000 වලදී අපිට වැඩි දියුණු කරපු device manager එකක් බලා ගන්න පුළුවන් වුණා. Windows Media Player බලා ගන්න පුළුවන් වුණා වගේම මේක multilingual operating system එකක් වුණා. users ලට පුළුවන් වුණා එයාලගේ display language එක තෝරන්න පවා. ඉතින් ඊට පස්සේ Windows ලා 2000 අවුරුද්දේම Windows ME එහෙම නැත්නම් Millennium Edition කියන එක රිලීස් කරනවා. හැබැයි මේකට මිනිස්සු කියන්න ගන්නවා mistake edition කියලා. මේකේ තිබිච්ච සෑහෙන දෝෂ හින්දා install කරද්දි වගේම මේක වැඩ කරද්දිත් සෑහෙන දෝෂ එන්න ගන්නවා. ඉතින් Windows ලගේ fail වෙච්ච operating system එකක් විදිහට තමයි Windows ME සලකන්නේ. ඉතින් ඊට පස්සේ 2001 දී තමයි Windows XP එළියට එන්නේ. ඉතින් Windows XP අදටත් ලෝකේ සමහර පරිගණකවල පාවිච්චි වෙනවා. ඔයාලා දැකලා ඇති. ඉතින් Windows XP අතිශය ජනප්‍රියත්වයට පත් වෙච්ච Microsoft ලගේ operating system එකක්. ඉතින් ඒකෙද්දි මේ colors වැඩි දියුණු කරලා තිබ්බා. ඊට පස්සේ start button එක කොළ පාට කරලා තිබ්බා වගේම users වලට පුළුවන් වුණා theme එකක් තෝරන්න පවා. ඒ කියන්නේ එයාලට theme එකක් දැන් කලින් Windows 98 වල වගේ අපිට එහෙම කරන්න බෑනේ. මේකෙදි අපිට theme එක වෙනස් කරලා අපිට කැමති theme එකක් දාගන්නත් XP වල අපිට අවස්ථාව හම්බ වෙලා තිබ්බා. ඒ විතරක් නෙමෙයි Windows XP version 2කින් රිලීස් වුණා Windows XP Home සහ Windows XP Professional විදිහට. ඒ වගේම Windows XP වලදී අපිට මුලින්ම බලා ගන්න පුළුවන් වුණා desktop එකේ search කරන්න පුළුවන් පහසුකම. ඒ වගේම CD burning software එකක් වගේම ආරක්ෂාව අතින් Windows XP ගොඩක් වැඩි දියුණු කරලා තිබ්බා. ඉතින් ඊට පස්සේ 2007 දී Microsoft එකෙන් එළියට දානවා Windows Vista කියලා operating system එකක්. ඉතින් මේ Windows Vista operating system එකත් එක්ක අපිට හම්බ වෙනවා Windows Defender software එක. ඒ වගේම මුලින්ම speech recognition එන්නේත් Windows Vistaත් එක්ක. ඒ විතරක් නෙමෙයි Windows DVD Maker කියන software එකත් Windows Vistaත් එක්ක තමයි Microsoft මුලින්ම introduce කරන්නේ. ඒ විතරක් නෙමෙයි 2007 රිලීස් වෙච්ච Windows Vista operating system එක DirectX 10 වලට support කරනවා. හැබැයි මේ පහසුකම් හැම එකම අපිට හඳුන්වලා දුන්නත් Windows Vista කියලා කියන්නේ successful වෙච්ච operating system එකක් නෙමෙයි. මේකේ performance ගොඩක් අඩු මට්ටමේ තියෙනවා වගේම පරිගණකයේ තියෙන resources සෑහෙන use කරන්න ගත්ත හින්දා Windows Vista කියන්නේ Microsoft ලගේ fail වෙච්ච operating system එකක් විදිහට සලකනවා. ඉතින් ඊට පස්සේ මේ mistakes ඔක්කොම හදාගෙන 2009 අවුරුදු දෙකකට පස්සේ Microsoft එකෙන් රිලීස් කරනවා Windows 7 operating system එක. ඉතින් මේක නම් performance අතින් ගත්තොත් Vista වලට වඩා සෑහෙන ඉදිරියෙන් ඉන්නවා. ඉතින් මම හිතනවා ඕගොල්ලොත් බහුතරයක් Windows 7 පාවිච්චි කරලා ඇති කියලා. ඒ විතරක් නෙමෙයි Windows 7 වලදී අපිට පොඩි function එකක් එනවා handwriting recognize කරන්න පුළුවන් වෙනවා. ඒ විතරක් නෙමෙයි minimize කරලා තියෙන window එක උඩට cursor එක අරන් ගියාට පස්සේ ඒක preview කරන පහසුකමත් මුලින්ම Windows 7 එක තමයි එළියට එන්නේ. ඒ විතරක් නෙමෙයි Windows 7 එක Windows ලගේ තිබිච්ච software දෙකක් වෙච්ච Internet Explorer 9 කියන එක එනවා. ඊට පස්සේ Windows Media Player 12 කියන එක එනවා. ඉතින් ඊට පස්සේ 2012 අවුරුද්දේ තමයි Windows 8 කියන operating system එක Microsoft එළියට දාන්නේ. ඉතින් මේකෙදී යාළගේ සුපුරුදු start button එක ඒගොල්ලෝ අයින් කරලා දානවා. ඉතින් මේ version එකේදී තමයි ඉස්සෙල්ලාම Microsoft account එකක් එක්ක තමන්ගේ කම්පියුටරේ connect කරන පහසුකම Windows වලට හඳුන්වලා දෙන්නේ. ඉතින් එතකොට Windows 8 වලදී ඔයගොල්ලන්ට පුළුවන් වෙනවා Microsoft account එකක් එක්ක connect කරන්න ඔයගොල්ලන්ගේ PC එක. ඒ විතරක් නෙමෙයි Windows 8 වලට පුළුවන් කමක් තිබ්බා USB 3.0 වලට support කරන්නත්. ඉතින් ඊට පස්සේ Windows 9 කියලා එකක් එවන්නේ නැතුව Windows 8.1 කියලා version එකක් එළියට දානවා 2013 අවුරුද්දේදී. අර Windows 8 වල තිබිච්ච අඩුපාඩු ටික අයින් කළා දාන්න. හැබැයි Windows 8.1 වලදී ඒගොල්ලෝ Windows 8 වල අයින් කළා දාපු start menu එක ආයිත් මේගොල්ලෝ Windows 8.1 වලට include කරලා තියෙනවා. ඉතින් ඊට පස්සේ 2015 දී Microsoft එකෙන් Windows 10 කියන operating system එක release කරනවා. ඉතින් Windows 10 එක අපිට Cortana හම්බ වෙනවා. ඉතින් Cortana කියලා කියන්නේ voice recognize කරන්න පුළුවන් smart assistant කෙනෙක්. හරියට ඔයාගේ phone එකේ ඉන්න Google Assistant එහෙම නැත්නම් Apple Siri වගේ. ඒ වගේම Windows 10 වලදී තමයි Microsoft Edge කියන web browser එකත් මුලින්ම introduce කරන්නේ. ඒ විතරක් නෙමෙයි Windows 10 කියන operating system එක tablet වලට සහ desktop සහ laptop කියන computer දෙකටම support කරන හින්දා මේක අපිට mode එකක් තිබ්බා. ඔයගොල්ලෝ Windows 10 තියෙන tablet එකක් පාවිච්චි කරලා තියෙනවා නම් keyboard එකකුත් connect කරන්න පුළුවන් එකක්. එතෙන්දී අපිට tablet mode එකට මාරු වෙන්න පුළුවන්. එක ගලවලා ගත්ත ගමන්ම tablet mode එක අපිට desktop computer එකත් කරන්න පුළුවන්කම තිබ්බා. tablet mode එකක් තිබ්බා. ඒ විතරක් නෙමෙයි desktop mode කියන දෙක අතර එකම operating system එකේදී මාරු වෙන්න පුළුවන්
පුළුවන්කමක් තිබ්බා Windows 10 වල ඉඳලා. ඉතින් ඊට පස්සේ අවුරුදු 6ක නිහඬ ආයෝගකට පස්සේ 2021 ඔක්තෝබර් 5 වෙනිදා Windows ලා යාලගේ අලුත්ම ඔපරේටින් සිස්ටම් එක වෙච්ච Windows 11 රිලීස් කරනවා. ඉතින් හරි වීඩියෝ එක සම්පූර්ණයෙන් ඉවර වෙනකන් බලුවා නම් දැන් ඔයගොල්ලන්ට පැහැදිලි අයිඩියා එකක් තියෙන්න ඕනි කොහොමද Windows පරිණාමය වුනේ කියලා. ඉතින් ඉස්සෙල්ලා මේගොල්ලන්ගේ තිබ්බේ GUI එකක්. එහෙම නැත්නම් graphical user interface එකක් නෙමෙයි command line interface එකක්. ඒක MS DOS කියලා තමයි හැඳින්වුවේ. ඊට පස්සේ තමයි DOS වල extension එකක් විදිහට 1.0 වල ඉඳලා අද අපි පාවිච්චි කරන Windows 11 වෙනකන් අවිල්ලා තියෙන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් ඉස්සරහට මම තවත් මේ වගේ මාතෘකා ගැන වීඩියෝස් අරගෙන එන්න ඕන නම් ඔයගොල්ලන්ගේ හිතේ ටයිටල් එකක් තියෙනවා නම් උදාහරණ වෙන්න පුළුවන් Android වල මේ විදිහට පරිණාමය සිද්ධ වෙච්ච හැටි. එහෙම නැත්නම් ස්මාර්ට්ෆෝන් එකේ පරිණාමය සිද්ධ වෙච්ච හැටි වගේ ඔයගොල්ලන්ගේ හිතේ තවත් ටයිටල් එකක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ මට කියලා යන්න. එතකොට මට පුළුවන් වෙයි ඒ සම්බන්ධයෙන් තොරතුරු හොයලා මේ විදිහේ වීඩියෝ එකක් කරන්න. ඒ වගේම විශේෂයෙන් කියන්න ඕනි මේ වීඩියෝ එකේ මම කලේ ගොඩක් දුරට මේකට දාලා සිංහල ඉන්ෆර්මේෂන් සිංහලෙන් ගොඩක් තැන්වල සටහන් වෙලා නැහැ Windows version සම්බන්ධයෙන්. ඉතින් මම වෙනත් channels වල තියෙන English සහ වෙනත් language වලින් කරපු videos බලලා සහ Wikipedia එක සහ තවත් website වල තියෙන තොරතුරු අරගෙන ගොඩක් දුරට මේ වීඩියෝ එකේ කලේ අර English වලින් තියෙන content එක සිංහලට translate කරපු එක තමයි වැඩි හරියක්ම. ඉතින් ඒකින්ද ගොඩක් ස්තුති කරන්න ඕනේ වීඩියෝ එකේ අන්තිමට හරි මේවා original content හදපු අයට සහ originally ඒ articles publish කරපු අයට. මොකද ඒගොල්ලන්ගේ තොරතුරු තමයි මම මේ විදිහට සිංහලට translate කරලා ඕගොල්ලන්ට වීඩියෝ එකක් විදිහට අරගෙන ආවේ. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. channel එක subscribe කරලා නැත්නම් subscribe කරගෙන යන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු.